Hello guys, welcome back to my YouTube channel. ඉතින් අද මං පොඩි සෝලෝ ඩේට් එකක් යන්න හිතුවා. අද මගේ නිවාඩු දවසේ ඔෆිස් එකට අඳින්න පුළුවන් ලස්සන අවුට්ෆිට් එකක් හොයාගන්න තමයි හදන්නේ. ඒත් එක්කම ඔයාලටත් ව්ලොග් එකක් අරන් එන්න ඕනි කියලා හිතුවා. ඉතින් යමු බලමු අද අපි මොනාද ගන්නෙ කියලා. අද මගේ ගමන් සඟයා බස් එක. මං මේ බස් එකක් එනකම් බලාගෙන ඉන්නේ. ඔන්න දැන් බස් එකෙන් බැහැලා ඉස්සෙල්ලාම මං ෂොපින් කරන්න යන්න හිතාගෙන ඉන්න තැනට තමයි මේ යන්නේ. මම ඉස්සෙල්ලාම යන්නේ ජී ෆ්ලොක් එකට. හරි, අපි දැන් ෂොප් එකට ඇවිල්ලා ඉන්නේ. බලමු අද මං මොනාද ගන්න යන්නේ කියලා. මට ෆස්ට් ෆ්ලෝර් එකෙන්ම මං ගන්න හිතාගෙන හිටපු කලර් එකේම ලස්සන පෑන්ට් එකක් හම්බුණා. මේ බ්ලවුස් එක නම් කලර් එක ලස්සනයි වගේ. හැබැයි මං ගන්න ඉන්නේ බ්‍රවුන් පෑන්ට් එක නිසා ඒකට මැච් වෙයිද කියලා නම් ෂුවර් නෑ. ඉතින් first thing first, mirror check. මං ඉතින් ඒක ඇඳලා බලලා එකක් සිලෙක්ට් කරගෙන අරගෙනම ආවා. මං ඊළඟට යන්නේ කැන්ඩි එකට. මං මෙහෙට ආවේ පෑන්ට් එකට මැච් වෙන බ්ලවුස් එකක් හොයාගන්න. හැබැයි ඉතින් බ්ලවුස් එකක් හොයාගන්න එක නම් හිතන තරම් ලේසි වුණේ නෑ. කැන්ඩි එකේ හරියන බ්ලවුස් එකක් තිබ්බේ නැති නිසා මං ආවා කූල් ප්ලැනට් එකට. මේ බ්ලවුස් එකේ කලර් එකට නම් මං මාරම ආසයි. බලමු අපි මේක ගනීද කියලා. ෂොපින් කරලා මහන්සි නිසා මං මටම පොඩි රිවෝඩ් එකක් විදිහට බැරිස්ටා එකෙන් රෙඩ් වෙල්වෙට් මිල්ක් ෂේක් එකක් ගත්තා. මේ මිල්ක් ෂේක් එක නම් මාරම රසයි. ඔයාලත් අනිවාර්යෙන් මේක ට්‍රයි කරලා බලන්න. ඒක බීලා ඉවර වෙලා මං ඊළඟට ගියේ කීල්ස් එකට. මෙන්න මේවා තමයි ඉතින් මට ඕනි වෙලා තිබුණු දේවල්. ඒ ටිකත් අරගෙන මං ගෙදර එන්න පිටත් වුණා. ඉතින් අදට මගේ ෂොපින් ව්ලොග් එක මෙතනින් ඉවරයි. ඉතින් ව්ලොග් එක බලන ඔයාලා හැමෝටම thank you. ආයෙ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. බයි.